හදන්නේ Excel පාඩමක්. ඉතින් මේක අපේ viewer කෙනෙක් අහලා තිබ්බ ප්‍රශ්නයකට උත්තරයක් විදිහට තමයි කරන්නේ. එයාට ඕන කරලා තිබ්බා කොහොමද පැය සහ මිනිත්තු එකතු කරන්න කියලා කරගන්න විදිහ කියලා දෙන්න කියලා. ඉතින් එයා වෙනුවෙන් තමයි මේ වීඩියෝ එක කරන්නේ. හරි. එහෙනම් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද අපි පැය සහ මිනිත්තු Excel sheet එක එකතු කරගන්නේ කියලා. හරි, මම දැන් ඇවිල්ලා ඉන්නේ මගේ Excel sheet එකට. මම පොඩි sheet එකක් හදාගෙන තියෙනවා මේකේ. මේ පැත්තට දාලා තියෙනවා employee number එක සහ day එක. එතකොට මෙතන දාලා තියෙනවා overtime hours තමයි මේක අපි record කරන්න කියලා. එතකොට මේ විදිහේ පොඩි template එකක් හදාගෙන තියෙනවා. ඉතින් මුලින්ම ඔයා කරගන්න ඕනේ මේ time එක enter කරගද්දී ඔයා time එක හරි විදිහට data input කරන්න ඕනේ. එතකොට තමයි මේකේ ඔයාලා time එක ඒ විදිහට add කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම පාවිච්චි කරන version එකේ නම් මම time එක හරියට type කරාම එයා cell එක format කරගන්නවා. සමහර විට ඔයා පාවිච්චි කරන versions වල එම auto format වෙන්නේ නැත්නම් මුලින්ම කරන්න ඕනේ ඔයාට time එක enter කරන්න අවශ්‍ය cell range එක මේ විදිහට highlight කරගන්න. ඊට පස්සේ ආ මුලින්ම කරන්න ඕන format cells යන්න. ගිහිල්ලා time select කරන්න. ඔයාට මෙතනින් මේ format එක select කරන්නත් පුළුවන්. මේක select කරොත් එහෙම ඔයා පැය 24 විදියට තමයි time එක දෙන්න ඕනේ. එතකොට මේ විදියට select කරොත් ඔයාට AM PM පැය 12 විදියට select කරන්න පුළුවන්. ඉතින් මම යනවා custom එකට. custom එකට ගිහිල්ලා මම select කරනවා මෙන්න මේ පැය 24 format එකේ තියෙන hours and minutes කියන format එකට ඔයාලට seconds ඕන නම් seconds මේ විදිහට දෙන්න පුළුවන්. ඉතින් මගේ requirement එකට පැය සහ මිනිත්තු තිබ්බා හොඳටම ඇති. ඉතින් ඒ නිසා මම මේ විදිහට මේ hours සහ minute කියන format එකට select කරලා okay කරනවා. එතකොට මගේ cells ඔක්කොම format වෙලා තියෙන්නේ මේ විදිහට. එතකොට මම මේ total උඩ අතට ගන්න total එක. ඉතින් මම මේ total column එකත් මේ විදිහට format කරගෙන තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් පැය සහ මිනිත්තු ආකාරයට. ඉතින් මම මෙතනට ගන්න හදන්නේ මේ පළවෙනිදා ඉඳන් 30 වෙනිදා වෙනකන් total එක. ඒ නිසා මම මෙතනට මේ auto sum button එක click කරලා මම මෙහෙම මගේ sum වෙන්න ඕන range එක දෙනවා. දීලා මම enter කරගන්නවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් B4 සිට AE4 දක්වා මෙතන sum එක ඇවිල්ලා තියෙනවා. මම ඒකම මෙහෙම drag කරගන්නවා මෙහෙම පල්ලෙහාට ඒ ෆෝමියුලා එකම කොපි කරගන්න. හරි. දැන් අපි බලමු කොහොමද time input එකක් දෙන්නේ කියලා. උදාහරණයක් විදිහට මේ E1 කියන කෙනා අපි හිතමු මේ 4 වෙනිදා පැය 1:00ක් ඕවර් ටයිම් කරලා තියෙනවා. එතකොට ඔයා එක type කරනවා මුලින්ම. එක type කරලා මේ විදිහට colon එක, ඒ කියන්නේ අර 32 තියලා ඊට පස්සේ ඔයා මිනිත්තු 30 enter කරනවා. ඉතින් ඔය විදිහට තමයි ඔයා time එක enter කරන්න ඕනේ. උදාහරණයක් විදිහට එයාම අපි හිතමු 10 වෙනිදා පැයක් වැඩ කරා නම් ඔයා එක type කරලා colon එක type කරලා බිංදුව type කරන්න ඕනේ. එහෙම නැත්නම් colon එක type කරලා enter කරත් එයා පැය එකක් විදිහට ගන්නවා. මතක ඇතුව ඔයාගේ මේ inputs වලට colon එක අනිවාර්යයෙන්ම enter කරන්න. එතකොට තමයි එයා time එකක් විදිහට මේක consider කරගන්නේ. ඉතින් අපි බලමු තව මේ විදිහට පැය දෙකක් මෙතනට දාලා මේ විදිහට පැය දෙකක් දාලා තිනවා. ඉතින් බලන්න ඔයාලට දැන් පැය 2යි 3යි පැය 4:00ක් කියලා මෙතනට එකතුව ඇවිල්ලා තිනවා. ඉතින් ඔයාලට ඔය විදිහට ඔයාලට පැය භාගයක් නම් 0.3ක් කියලා දෙන්න පුළුවන්. ඉතින් ඔය විදිහට ඔයාගේ මේ sheet එක හදාගෙන යට යන්න පුළුවන්. මේ විදිහට මිනිත්තු 45ක් මෙතන මිනිත්තු යට ඕන නම් 15ක් ඔය විදිහට ඔයාට ඔයාගේ time එක අප්ඩේට් කරගෙන යන්න පුළුවන් මේ sheet එකේ. ඉතින් මුලින්ම වැදගත්ම දේ තමයි ඔයා කොහොමද මේ cell එක format කරගන්නේ කියලා. ඉතින් cell එක format කරගත්තට පස්සේ ඔයා input දෙන එක, ඒ කියන්නේ ඔයා hours වලට පස්සේ අනිවාර්යයෙන්ම මේ විදිහට colon එක, ඒ කියන්නේ 32 type කරගන්න ඕනේ. ඒකෙන් තමයි යා පැය සහ මිනිත්තු identify කරගන්නේ. ඉතින් ඔය විදිහට තමයි ඔයාට මේක කරගන්න පුළුවන්. එතනින් එහාට ලොකු දෙයක් නැහැ. ඔයාට එතකොට මේ ක්‍රමයට ඕනෑම time calculation එක කරගන්න පුළුවන්. දැන් ඔයාට බලන්න පුළුවන්
තවත් මෙතන පැය 1.30ක් දාමු. එතකොට මෙතන බලන්න පැය 3 මිනිත්තු 20ක්. එතකොට මෙතන ටෝටල් අවර්ස් ගාන එනවා. ඉතින් මේ විදිහට තමයි ඔයාට Excel වල ටයිම් එක එකතු කරගන්න පුළුවන්. ඉතින් මේකේ පැය සහ මිනිත්තු එකතු කරගන්න විදිහ තමයි අහලා තිබ්බේ විව. ඉතින් ඔයාට මිනිත්තු ඕන ගාන මේ විදිහට එන්ටර් කරගන්න පුළුවන්. එකම දේ ඔයා කෝලන් එකත් එක්ක තමයි මේක එන්ටර් කරන්න ඕන ඔයාගේ ටයිම් එක. එතකොට ඔයාට හරියටම මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි ඔයා ටයිම් එකේ සම් එක ගන්නෙ. මේ වීඩියෝ එක එච්චර දිග් වෙන්නේ නැහැ. ඉතින් මම හිතනවා මේක ඔයාලට ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් ආපු විවටත් ප්‍රයෝජනවත් වුණා නම් ඔයාලා මේ YouTube ඇල්ගොරිතම් එකේ මේ වීඩියෝ එක ඉහළට යවන්න, මේ වීඩියෝ එක subscribe කරලා බලන්න. ඒ වගේම වීඩියෝ එකට like එකකුත් දාන්න. යාළුවන්ටත් මේ වීඩියෝ එක බලන්න ෂෙයා කරන්න කියලා ඉල්ලනවා. ඉතින් ලබන සතියේත් මේ වගේ වීඩියෝ එකකින් ඔයාලා හමු වෙනකම් ඔයාලට සුබ සතියක්.